අයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලට පේනවා ඇති මගේ දකුණු අත පැත්තෙන් මෙන්න මේ විදියට පොඩි ඇනිමේට් එකක් ප්ලේ වෙනවා. මේක ප්ලේ වෙන්නේ අපේ කටහඬ විදියට. එහෙම නැත්නම් අපි ළඟ තියෙන සවුන්ඩ් එකක් විදියට මෙන්න මේ ඇනිමේට් එක අපිට හදාගන්න පුළුවන් වෙනවා. අද අපි කතා කරන්නේ අපි ළඟ තියෙන ඕනම හඬකට එහෙම නැත්නම් අපි ළඟ තියෙන සින්දුවකට අපි ළඟ තියෙන සවුන්ඩ් එකකට මෙන්න මේ ඇනිමේට් එක ලේසියෙන්ම ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා අපේ පරිගණකය හරහා අපි මීට කලින් කතා කරා අපේ ෆෝන් එකෙන් මේ ඇනිමේට් එක ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. දැන් උඩ වැටෙන කාඩ් එකේ ඔයාලට ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. දැන් අපි බලමු අපේ පරිගණකයෙන් මෙන්න මේ විදියට සාර්ථකව ඇනිමේට් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. දැන් මම මේ විදියට මගේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. අපි මුලින්ම පොඩි software එකක් අපේ පරිගණකයට install කරගෙන ඉන්න ඕනේ. මේකට ඔයාලට කිසිම අමාරුවක් නැතුව කිසිම කරදරයක් නැතුව ඔයාලගේ Microsoft Store එකෙන් මේ app එක එහෙම නැත්නම් මේ software එක ඔයාලගේ පරිගණකයට install කරගන්න පුළුවන්. ඔයාලගේ Microsoft Store එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන search කරන්න ඕනේ avee player කියලා. මම මෙන්න මේ විදියට avee කියලා search පාරක් දාගන්නම්කෝ. හරි. එතකොට අපිට මෙන්න මේ විදිහේ software එකක් එහෙම නැත්නම් app එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේක අපි අපේ පරිගණකයට install කරගෙන ඉන්න ඕනේ. මේ වෙනකොටත් මම මගේ පරිගණකයට මේ app එක එහෙම නැත්නම් මේ software එක install කරගෙන තියෙන්නේ. ඒකින්ද මම දැන් මේ software එක open කරගන්නම්. මම මෙන්න මේ විදිහට මේ software එක open කරගන්නවා. හරි. මේක ඕපන් කරගද්දිම අපිට මෙන්න මේ වගේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන උඩින්ම මේ ඉරිතුන උඩ ක්ලික් කරලා අපිට පුළුවන් මේකේ settings මේ වගේ දේවල් වලට යන්න. මේකේ settings වලත් එහෙම වෙනස් කරන්න කියලා දෙයක් නැහැ. ඒකින්ද අපිට ඒ පැත්ත අවශ්‍ය වෙන්නේම නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ option එකක්. ඒක උඩට ක්ලික් කරලා පුළුවන් ඔයාලට මේ animation එක දාන්න ඕන music එක එහෙම නැත්නම් audio එක තියෙන location එකට යන්න. මම මෙන්න මේ විදියට මෙතන ඇවිල්ලා මේ ෆෝල්ඩර් කියන එකට ගිහිල්ලා මියුසික් එකක් තෝරගන්නම්. හරි. මෙතන තියෙනවා මගේ මියුසික් ටික. මම මේ B කියන එක තෝරගන්නම්කෝ. හරි. කෝ අපේ ඇනිමේෂන් එක. ඔඩියෝ එක නම් මෙතන ප්ලේ වෙනවා. හැබැයි ඇනිමේෂන් එක තාම නැහැ. ඔයාලට පේනවා ඇති. දැන් මෙතන උඩින් මේ ෆොටෝ එක සලකුණක් තියෙනවා. ඔයාලා මෙන්න මේක උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදියට අපේ ඇනිමේෂන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙන්න මේක උඩ ක්ලික් කරලා අපිට තවත් ඇනිමේෂන් බලා ගන්න පුළුවන් වෙනවා. මම මීට කලින් වීඩියෝ එකක් කරා ෆෝන් එකෙන් මේ ඇනිමේෂන් එක හදාගන්න ආකාරය ගැන. ඊට පස්සේ මේ එඩිට් සලකුණ උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ අපි තෝරගත්ත ඇනිමේෂන් එකේ එඩිට් වලට යන්න. එහෙම නැත්නම් මේ අපි තෝරගත්ත ඇනිමේෂන් එකේ settings වලට යන්න. මෙතන image යටතේ අපිට ගිහිල්ලා පුළුවන් අපිට කැමති image එකක් මේකට තෝරලා දෙන්න. හරි. දැන් මෙතන මේ image කියලා කීපයක්ම තියෙනවනේ. එතකොට කොහොමද අපිට ඕන image එක අපි තෝරගන්නේ? ඒකට ඔයාලට පුළුවන් මෙන්න මේ image සලකුණට ක්ලික් කරන්න. එතකොට පොඩි සලකුණක් පේනවා ඔයාලා දකින්න ඇති අපේ display එකේ. ඒ සලකුණට අදාළ කොටසට ගැලපෙන ෆොටෝ එක අපිට එතකොට ආදේශ කරගන්න පුළුවන් වෙන්නේ. මම දැන් මේවටත් මෙහෙම පොඩක් ක්ලික් කරලා පෙන්නන්න. ඒකෙන් පෙන්නුවේ මෙන්න මේ මැද කොටස. ඒ වගේම මේ image එක බලමු. මෙන්න මේ කොටස. ඒ කියන්නේ මේ තුනත් මෙන්න මේ මුල් තුනට වෙන්න ඕනේ. අන්තිම image එක කොහෙටද? හරි. ඒක මෙන්න මේ ටිකට මේ image වලට වෙනස් කරගන්න ඕන නම් පුළුවන්. මෙන්න මේ විදිහට මෙන්න මේ අදාළ image එකේ settings වලට ගිහිල්ලා මෙන්න මෙතන image යටතේ තියෙනවා custom image කියලා option එකක්. මෙන්න මේක තෝරලා දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් කැමති image එකක් තෝරලා දෙන්න. මේ pic image කියන එක යටතේ ඔයාලට පුළුවන් ඔයාලගේ ගැලරියේ තියෙන ෆොටෝ එකක් තෝරලා දෙන්න. දැන් මම මෙතනින් මෙන්න මේක තෝරලා දෙන්න. ඊට පස්සේ open කියන එක දෙන්න. එතකොට අපේ මේ ඇනිමේෂන් එකට අපි අර තෝරගත්ත ෆොටෝ එක ඇඩ් වෙනවා ඔයාලට පේනවා ඇති. මම දැන් ආයෙත් මගේ ලාංඡනයම මේකට තෝරලා දෙන්නම්. ඊට පස්සේ අපි මෙතනින් back වෙමු. හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ download සලකුණක් වගේ පොඩි ලාංඡනයක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාලා මේ ප්ලේ කරගන්න ඔඩියෝ එක ඔයාලගේ ගැලරියට එහෙම නැත්නම් ඔයාලගේ පරිගණකයට සේව් කරගන්න. මේක නම් මේ settings ඔයාලා මුකුත් වෙනස් කරන්න යන්න එපා. ඔයාලා මෙතන මේ export කියන එක දෙන්න.
එතකොට ඔයාලට එයි මෙන්න මේ වගේ තිරයක්. මෙතෙන් ඔයාලට කැමති ලොකේෂන් එකක් නමක් තෝරලා save කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදියට ටික වෙලාවක් යනවා මෙන්න මේ අපි තෝරගත්ත ඔඩියෝ එක වීඩියෝ එකක් බවට කන්වර්ට් වෙලා අපේ අර ඇනිමේෂන් එකත් ඇඩ් වෙලා වීඩියෝ එකක් විදියට අපිට මේක ලබා ගන්න. මේකට ගත වන කාලය ඔයාලගේ පරිගණකයේ performance අනුව සහ ඔඩියෝ එකේ length එක මත තමයි තීරණය වෙන්නේ. හරි දැන් මගේ ඔඩියෝ එක සම්පූර්ණයෙන්ම වීඩියෝ එකක් විදියට කන්වර්ට් වෙලා ඉවරයි. දැන් අපි බලමු ඒ වීඩියෝ එකට ගිහිල්ලා අපිට ඕන විදියට මේක ක්‍රියේට් කරලා තියෙනවද කියලා. මම දැන් මේ විදියට මේක මිනිමයිස් කරගෙන මගේ අර ලොකේෂන් එකට යන්න මගේ වීඩියෝ එක සේව් වුණ. හරි මෙන්න මේ විදියට අපිට බලා ගන්න පුළුවන් අපි අර අලුතෙන් ක්‍රියේට් කරගත්ත අපේ ඔඩියෝ එකට අදාළ ඇනිමේෂන් එක. මම මේ විදියට මේක දැන් ප්ලේ කරගන්නවා. ඔයාලට පේන ඇති ගොඩක්ම සාර්ථකව ගොඩක්ම ක්වොලිටියට අපේ මේ වීඩියෝ එක ක්‍රියේට් වෙලා තියෙනවා. එහෙම නැත්නම් අපේ මේ ඇනිමේෂන් එක අපේ සවුන්ඩ් එකට ගැලපෙන විදිහට ක්‍රියේට් වෙලා තියෙනවා. මේකෙදි පොඩි වෝටර්මාක් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ හරියෙන් විලාවට ඒක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ අපේ වීඩියෝ එකට. මොකද මගේ ඔයාලට දැන් පේන මේ ඇනිමේෂන් එකත් මම මෙන්න මේ කරා ක්‍රියේට් කරගත්ත ඇනිමේෂන් එකක් ඔයාලට පේනවා ඇති. ඒකේ කිසිම වෝටර්මාක් එකක් නැහැ කියලා. හරි දැන් අපිට පොඩි දෙයක් අමතක වුණා. මෙන්න මේකේ තියෙන මෙන්න මේ වර්ණය දාගන්නේ කොහොමද? අපි දැන් යමු ඒක බලන්න. ආයෙත් මම අපේ ඇප් එකට යනවා. ඔයාලට පුළුවන් මේ ඇප් settings වලට ගිහිල්ලා එහෙම නැත්නම් මේ animation එකේ settings වලට ගිහිල්ලා මේ bar කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් අපිට කැමති වර්ණයක් තෝරලා දෙන්න. ඒ වගේම මෙන්න මේක යටතේ අපි තෝරගන්න හැම animation එකකටම මෙන්න මේ ටික අදාළ වෙනවා. මේ ගැන තවත් හොඳින් ඔයාලට දැනගන්න ඕන නම් අපි ෆෝන් එකෙන් මේ ඇප් එක ගැන කරපු වීඩියෝ එක බලලා ඔයාලට තවත් හොඳින් මේක අවබෝධ කරගන්න පුළුවන් වෙයි. මේ විදිහට තමයි අපේ පරිගණකේ අපිට අවශ්‍ය ඔඩියෝ එකකට එහෙම නැත්නම් mp3 එකකට සාර්ථකව ඇනිමේෂන් එකක් දාගන්නේ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට සාර්ථකව අපේ හඬට ගැලපෙන විදිහට ඇනිමේට් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. මේකෙන් අපිට පුළුවන් වෙනවා අපි ළඟ තියෙන සින්දුවකට අපේ කටහඬකට මේ වගේ අපි ළඟ තියෙන ඕනම සවුන්ඩ් එකකට මෙන්න මේ විදිහට ලස්සන ඇනිමේෂන් එකක් ක්‍රියේට් කරගන්න. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. මෙන්න මේ වගේ අලුත් වැඩක් හොය හිටියනම් ඔයාලා වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න. Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.